මේ වැස්ස පෑවපු හින්දා මේ මෙච්චර වතුර පාරක් වතුර පාර බැහැලා යයි කියලා. ඒ වුණාට මේ වතුර පාරේ කිසි අඩුවක් නැහැ. වතුර ඒ විදිහටම තියෙනවා. මොකද වතුර බහින්නේ නෑ වතුර. ඒ පිරිච්ච වතුර ටික එහෙමම තියෙනවා. මේ ඉතින් මේ මමත් ඇත්තටම හිතුවේ මේ වතුර පාර අඩු වෙයි කියලා ඉවරලා වැස්සත් එක්ක. දැන් මේ ඊයේ රෑ ඉඳන් වැස්සේ නැති හින්දා මේ ඒ වුණාට ඉතින් වතුර පාර මේ වතුර බහින්නේ නැහැ. මේ වතුර පිරිච්ච විදිහටම එහෙමම තියෙනවා. පොඩ පොඩ අඩු වෙනවා වැඩි වෙනවා. ඒක ෂුවර් නැහැ. හරියටම මේ ෂුවර් කරන්න බැහැ වතුර තත්ත්වේ කොයි තත්ත්වයක් වෙයිද කියලා ඉවරලා. ඉතින් මේ ගෙවල් ඔක්කොම යට වෙලා තියෙන්නේ. මේ ඉතින් ඒක හින්දා මේ හැමෝම පරිස්සමෙන් මේ පරිස්සම් වෙන්න වැස්ස පෑවුවයි කියලා වතුර මට්ටම අඩු වෙන්නේ නෑ. වතුර පාර වතුර මට්ටම එහෙමම තියෙනවා. තව තව පොඩ පොඩ වැඩි වෙනවා මිසක් අඩු වීමක් නැහැ. මේ ඉතින් ඒක තමයි තත්ත්වය. හැම දෙනාම පරිස්සමෙන් ඉන්න.